නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතුවේසා රජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතුවේසා රජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතුවේසා රජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත් තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනු සම්මා සම්බුද්දස්ස බුද්ධෝපි බුද්දස්ස බණීය වන්නං කප් පංපිච්චේ අඤ්ඤම භාසමානු කීත කප්පෝ චිරදීග මන්තරේ වන්නුන කීත තථාගතස්ස සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි බොහෝම ශ්‍රද්ධාවෙන් යුතුව මේ පින්වත් පිරිසේ සැදී පැහැදී සෝදානං වෙන්නේ තථාගත ශාන්ති නායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කොට වදාළ අති උතුම් ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අවමල් රේණුවකටත් වඩා අඩු පුංචි දහම් කොටසක් දේශනී කරවාගෙන ධර්ම ගෞරවයේ පෙරදරි කොටගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණී කරන්නත් එසේ ධර්ම ශ්‍රවණී කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි ඊටමත් ධර්මානුකූල වූ මෙලව ජීවිතයක් ගත කරන්නත් ඊටමත් නිවැරදි වූ ධර්ම ජීවිතයක් තුළින් පරලෝ සුගති ගාමී ආයතික බහුගාමී ජීවිතයකින් සැනසීමේ උතුම් වූ පරම පවිත්‍ර චේතනාවෙන් යුක්තවමයි සද්ධර්ම ශ්‍රවණී සඳහා සැදී පැහැදී සූදානම් වෙන්නේ. පිනතුනි මේ ලෝකයේ තියෙන අති ශ්‍රේෂ්ඨම පින්කම ධර්ම දානමය පින්කම බව ඔබ හැමදෙනාම මනාව දෙන් දන්නවා. මේ ලෝකේ පුරාම ලෝතුරා බුදුපියාණන් වහන්සේ දේශනා කොට වදාළ ශ්‍රී සද්ධර්මයේ පැතිරවීම මොනේ තරම් වටිනා කියන කුසලයක් අපට ජනිත කරවනවද? පින්තුනි ලෝතුරා බුදුපියාණන් වහන්සේ දේශනා කරපු විදිහටම ධර්මශ්‍රවණී කරන්න ඕනිමයි. මේ පින්වත් පිරිස අද දින මේ ධර්මශ්‍රවණී කරන්න සූදානම් වෙන්නේ සිරස ගුවන්විදුලියේ ධර්මාසනිය තුලින් ධර්මශ්‍රවණී කරන්නයි අපි පින්තුන් හැමදෙනාම මේ සූදානම් වෙන්නේ. පින්තුනි බුදුපියාණන් වහන්සේ දේශනා කරපු විදිහටම ධර්මශ්‍රවණී කරමු.
මහත් වූ බලාපොරොත්තුවකින් ඉතාමත්ම ඉක්මන් භවයක් තුළදීම ඉතාමත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවෙන් ආර්ය ධර්ම අවබෝධයෙන් සැනසීමට මේ පින්කම පාරමී වේවා කියන ප්‍රාර්ථනාවෙන් යුක්තවම ධර්ම ශ්‍රවණී කරමු. පිනතුනි, අද ධර්ම දේශනාව සඳහා මාතෘකා කරගත්තේ ලෝතර බුදුපියාණන් වහන්සේ පිළිබඳව. ඉහතින් සඳහන් කළ ගාථා රත්නයේ අපි ටිකක් තේරුම් ගත්තොත් හරියට වටීවි කියලා හිතෙනවා. භාග්‍යවතුන් වහන්සේ පිළිබඳව ටිකක් අවබෝධ කරගන්න. පිනතුනි, ගාථා රත්නයේ සරල අදහස අපි ටිකක් සාකච්ඡා කරමු. බුද්ධෝපි බුද්දස්ස බණීයවන්නං කප්පංපි චේ අඤ්ඤම භාසමානෝ කීයේත කප්පෝ චිර දීඝ මන්තරේ වන්නෝන කීයේත තථාගතස්ස. පින්තුනි සඳහන් කරනවා, බුද්ධෝපි තවත් බුදු පියාණන් වහන්සේ නමක් තවත් බුදු පියාණන් වහන්සේ නමකගේ බණීයවන්නං අනන්ත අප්‍රමාණ බුදුගුණ මහා සාගරයේ දේශනා කරන්න පටන් ගත්තොත් කප්පංපි චේ අඤ්ඤම භාසමානෝ මහා කල්ප ගණන් ඉක්මිලා ඉවර වෙලා යයි. නමුත් කීයේත කප්පෝ චිර දීඝ මන්තරේ වන්නෝන කීයේත තථාගතස්ස. ඒ වර්ණනාව දේශනා කරලා කවමදාක්වත් ආවර කරන්න බෑ කියන කාරණාවයි බුදු පියාණන් වහන්සේ අපට කියලා දුන්නේ. එහෙමනම් සරලම අදහස, තවත් බුදු පියාණන් වහන්සේ නමක් තවත් බුදු පියාණන් වහන්සේ නමකගේ අනන්ත ප්‍රමාණ ගුණ සමුදාය දේශනා කරන්න ආරම්භ කරොත් මහා කල්ප ගණන් ඉක්මිලා විනාශ ස්වභාවයට පත් වෙලා යයි. නමුත් බුදු ගුණ කන්දරාව දේශනා කරලා ඉවර කරන්න බෑ කියන කාරණාවයි සඳහන් කළේ. ලෝතුරා බුදු පියාණන් වහන්සේ නමකගේ අසීමිත බුදු ගුණ කන්දරාව මොන තරම් දෙයි කියන කාරණාව පෘථග්ජන අපි කවදනම් සාකච්ඡා කරලා කතා කරලා ඉවර කරන්නද ආවර කරන්නද? පිනතුනි, ඔබ වගේ මං වගේ පෘථග්ජන කෙනෙකුට ලෝතුරා බුදු පියාණන් වහන්සේ මොන තරම්නම් සීලවන්තයිද? ලෝතුරා බුදු පියාණන් වහන්සේ මොන තරම් ගුණවන්තයිද? ලෝතුරා බුදු පියාණන් වහන්සේ මොන තරම් ප්‍රඥාවන්තයිද? ආංගී කාරණාව කෙසේනම් දකින්නේද? බුදු පියාණන් වහන්සේගේ අසීමිත බුදු ගුණ කන්දරාවෙන් යන්තම් හරි දැනගත්තොත් ආංගී කාරණාව හරි වටිනෝ කියලායි සඳහන් කරලා තියෙන්නේ. පිනතුනි, ඔබයි මමයි මේ දුෂ්කර මනුෂ ජීවිතයක් ලබාගෙන මේ මනුස්ස ලෝකයට ආපු වෙලාවේ ලෝතුරා බුදු පියාණන් වහන්සේ ගැන අහලා දැකගෙන දැනගෙන ඉගෙන ගන්න තියෙනවනම් ඒක මොන තරම් වටිනවද? ආන් ඒ කාරණාව විශාල කුසලයක් කියලායි සඳහන් කරලා තියෙන්නේ. බුදු පියාණන් වහන්සේ ගැන ඉගෙන ගැනීම, බුදු පියාණන් වහන්සේ ගැන දැන ගැනීම විශාල කුසලයක් කියලා සඳහන් කරා නම් අපි භාග්‍යතුන් වහන්සේ ගැන ඉගෙන ගන්න එක මොන තරම්නම් වටිනවද? ආන් ඒ නිසයි ලෝතුරා බුදු පියාණන් වහන්සේ පිළිබඳව යම් කරුණු ටිකක් ඔබට මේ ධර්ම දේශනාව තුළින් සිද්ධ කරන්න අරමුණු කරගත්තී. පිනතුනි, මහෝත්තමයන් වහන්සේ මේ මනුස්ස ලෝක ධාතුවට පහළ වුණේ ඇයි? ඒ මහෝත්තමයන් වහන්සේ මේ ලෝක ධාතුවට පහළ වුණේ කොමන අරමුණක් මුදුන් පමුණුවා ගැනීමටද? ඒ මහෝත්තමයන් වහන්සේ ඒ අරමුණ මුදුන් පමුණුවා ගත්තද? ඒ මහෝත්තමයන් වහන්සේගේ හිතේ පවතින කරුණාව මොනේ තරම්ද? ඒ මහෝත්තමයන් වහන්සේ තවමත් ජීවමානව වැඩ ඉන්නවද? මේ කාරණා ජීවිතේ හරියට ඔබ ධර්ම කාරණා තුළින් ශ්‍රවණය කරලා ඇති කියලා හොඳටම හිතන්න පුළුවන්. මොකද මේ රටේ ධර්මදීපය, මේ රටේ හැම වෙලෙම ධර්ම ශ්‍රවණී කරන්න ඉඩකඩ පහසු අවකාශය ඔබට ලැබිලා තියෙනවා. එමනම් ඔබ හිතන්නේ
මගේ බුදු පියාණන් වහන්සේ ගැන මං හොඳටම දන්නවාද? ලෙහසියෙන් ලබා ගන්න බැරි දුෂ්කර මනුස්ස ජීවිතයක් ලබාගෙන මේ මනුස්ස ලෝකෙට මං ආපුවාම මේ මනුස්ස ලෝකෙට ඇවිල්ලා මං බුදු පියාණන් වහන්සේ ගැන ඉගෙන ගත්තද? හරියටම බුදු පියාණන් වහන්සේ මං සරණ ගියාද? ආන්ී කාරණා අපි හිතලා බැලුවොත් ඇතැම් විටකදී අපේ හදවත කෑ ගහලා විලාප තියලා කියයි, උඹ උඹ මේ ලබාගත් මනුස්ස ජීවිතයේ සාධාරණයක් ඉටු කරේනේ. උඹ මේ ලබාගත් ශරීරයටවත් අඩුම තරමේ සාධාරණයක් ඉටු කරේනේ. මේ හිත කෑ ගහලා කියයි, අඩුම තරමේ උඹ උඹේ හිතටවත් සාධාරණයක් ඉටු කරේනේ කියලා මට කියයි. එහෙනම් අපි හිතන්න ඕනේ මේ මනුස්ස ජීවිතයට අපි ආවේ ඇයි? ඒක සඳහන් කළානේ. අපි මේ මනුස්ස ජීවිතයට ආවේ හරියට පින් කරලා, හරියට සිල් රැකලා, කරගන්න බැරි පින් කුසල් කරගෙන පාරමිතා වඩා ගන්න නම් අපි මේ මනුස්ස ලෝකෙට ආවේ බුදු පියාණන් වහන්සේ සරණ යන්න. නමුත් සැබෑවටම අපි මේ මහෞත්මයන් වහන්සේ සරණ ගියාද? සැබෑවටම මහෞත්මයන් වහන්සේ සරණ යන්නේ කොහොමද? එහෙම නැතිනම් සැබෑවට මේ මහෞත්මයන් වහන්සේ කවුද කියන කාරණාවවත් අපි දන්නවද? පිනතුනි, ලෝතුරා බුදු පියාණන් වහන්සේ මේ ලෝක ධාතුවට පහළ වුණි කෝටි ගණන් දුක් විඳින අහිංසක මිනිස්සු සංසාරයෙන් එතරටපත් කරන්න. ඒ මහෞත්මයන් වහන්සේ මේ ලෝක ධාතුවට පහළ වුණි ඔබ වගේ මං වගේ අහිංසකයින් වෙ සංසාරයෙන් එතරටපත් කරවන්න නම් උන්වහන්සේ දැකගත්ත, දැනගත්ත, අවබෝධ කරගත්ත මේ ලෝකයේ ඉන්න මිනිස්සු හරීම තණ්හා සහිතයි, හරීම රාග සහිතයි, හරීම ද්වේෂ සහිතයි, හරියට මෝහ සහිතයි. තණ්හාවෙන් වෙලිලා, අවිද්‍යාවෙන් වෙහිලා මේ ලෝකේ කාලය ගත කරන මිනිස්සුන්ට කෙසේ නම් මේ ගැඹුරු ධර්මය අවබෝධ කරගන්නද? ආන් එහෙම කල්පනා කරලා මම තනිවම සංසාරයෙන් එතරටපත් වෙන්නේ නෑ, කෝටි ගණන් කියලා ලක්ෂ ගණන් අහිංසක මිනිස්සුන්ව මාර් බැම්මින් මුදවලා ඉපදි ඉපදි මෙරි මෙරි යන මේ භයානක සංසාර ජීවිතයෙන් අත මුදවලා ආන් ඒ අයව ධර්මයෙන් පෝෂණය කරලා නිවෙනින් එතරටපත් කරලා මමත් නිවන් දකින්නවා කියන චේතනාවෙන් පුදුමාකාර කරුණාවෙන් මේ මහා සංසාරයකට බැස්සා. මේ සංසාරයේ කොච්චර කාලයක් නම් උන්වහන්සේ ඇවිද්දද? ආන් ඒක සඳහන් කරනවා මහා කල්ප අසංඛ්‍ය 20යි ලක්ෂ 1ක් මේ සංසාරේ ඇවිදිනවා කියලා. මොකටද? තමන්ට තනියම නිවන් දකින්න පුළුවන්කම තියෙද්දී නමුත් තනියම නිවන් දකින්නේ නෑ, කෝටි ගණන් අහිංසකයින් සංසාරයෙන් එතරටපත් කරවනවා කියලා තමන්ටම, තමන් වහන්සේටම තමන් අවවාද කරගත්තනි. ආන් ඒ අවවාද කරගත්තක මුදුන් පමුණුව ගණ්ඩේ මං ලෝතුරා සම්මා සම්බුද්ධත්වයේ ප්‍රාර්ථනා කරනවා කියන චේතනාවෙන් මේ සංසාරේ ඇවිදින්න පටන් ගත්තා. කොච්චර කාලයක් මේ සංසාරේ ඇවිද්දද? ඒ ඇවිදපු අති දීර්ඝ කාලයේ මොන තරම්ද කියන කාරණාව අනුමතර්මින් මේ බණහන ඔබ, ධර්ම ශ්‍රවණී කරන ඔබ මමත් දන්නවද? මේ සංසාරයකට බැහැගෙන මොන තරම් උන්වහන්සේ දුක් විඳද? ඒ මහෞත්මයන් වහන්සේ විඳපු නැති දුකක් තියෙනවද කියලයි ඇතැම් විටකදී අපි අහන්න ඕනි. මොකද අපි දන්නේ නැහැ මොන තරම් මේ සංසාරයකට බැහැලා උන්වහන්සේ දුක් විඳද කියලා. ආන් ඒකයි සඳහන් කරන්නේ ලෝතුරා බුදු පියාණන් වහන්සේ නමක් බවට පත් වෙන්නේ මේ සංසාරයකට බැහැගෙන. මහා කල්ප අසංඛ්‍ය 20යි ලක්ෂ 1ක් මේ සංසාරේ පාරමිතා වඩාගෙන ආවා. ලෝතුරා බුදු පියාණන් වහන්සේලාම 512027 නමක් දැක්කා මේ සියලුම තථාගතයන් වහන්සේ ළඟ දන ගහලා වැඳගෙන දෑත දූත නල්ලි තියාගෙන මහා පූජාවන් පවත්ව පවත්ව පාරමිතා සම්පූර්ණ කරගත්තා. පින්තුනි, ලෝතුරා බුදු පියාණන් වහන්සේ නමක් බවට පත් වෙන්නේ ප්‍රණිදාන පුරන්ඩෝනි, ත්‍රිවිධ ප්‍රණිදාන.
මනෝ ප්‍රනිධාන, වාක් ප්‍රනිධාන, කාය ප්‍රනිධාන. මේ මනෝ ප්‍රනිධාන කාලයේ බුදු පියාණන් වහන්සේලා හරියට හම්බුණා. සඳහන් කරනවා 125,000 ලෝතුරා බුදු පියාණන් වහන්සේලා හම්බුණා කියලා. ඊළඟට මනෝ ප්‍රනිධානයේ පුරලා ඉවරුණාම වාක් ප්‍රනිධානය, වාක් ප්‍රනිධානී කාර්ය 387,000 භාග්‍යතුන් වහන්සේලා හම්බුණා කියලා. ඊළඟ කාලයේ මේ ලෝතුරා බුදු පියාණන් වහන්සේලා 512,000යි තවත් 27 නමක් හම්බ වෙනවා. ඒ හම්බ වෙන්නේ සම්මා සම්බුද්ධත්වයේ ලබාගන්න පාරමිතා පුරාගෙන ඉනකොට. එහෙනම් 512,027 තමක් බුදු පියාණන් වහන්සේලා දැක දැක උන්වහන්සේලා අභිමුඛයේ දණින් වැටි වැටි වැඳ වැටි වැටි ප්‍රාර්ථනා කළේ මම බුදු බව සම්පූර්ණ කරගන්න පාරමිතා වඩන බුද්ධාංකුරයන් වහන්සේ නමක්. ආන් එහෙම කල්පනා කර කර මේ මහ භයානක සංසාරයකට බැහැලා පාරමිතා වැඩුවා. ඒ පාරමිතා වඩන කාලේ මොන තරම් උන්වහන්සේ දුක් විඳද? සමහර වෙලාවට වළඳන්න දාන ටිකවත් නැතුව හරියට දුක් විඳ. ලෙඩ හැදුනහම මේ ගත ශරීරය මොන තරම් අවල දුබල වෙනවද? ආන් ඒ වෙලාවට මොන තරම් දුකක් උන්වහන්සේට දැනෙන්නේ නැද්ද? ආන් ඒ දුක් වේදනාව ඔබ වගේ මං වගේ නෙවෙයි, තනි වෙලා අසරණ වෙලා වේදනාව විඳ විඳ හරියට දුක් විඳ. ඔබට වගේ මට වගේ පුළුහංකමක් තියෙනවනේ උන්වහන්සේලාටත් අද සුඛෝපභෝගී ජීවිතයක් ගත කර කර බොහෝම සැපසේ ජීවත් වෙන්නේ. මොකද ඔයත්තන් දන්නවා අපේ මහබෝසතාණන් වහන්සේ සාමාන්‍ය කුමාර රත්නයක් නෙවෙයි. නමුත් ඒ සියලුම සැප අතහැර දාලා පැවිදි වෙලා සම්මා සම්බුද්ධත්වයේ ලබාගත්තේ මේ ලෝකයේ මොන තරම් අස්ථිරයිද? මේ ලබාගත් රජකම පවා ශෝකයෙන් කෙලවර වෙන්න පුළුවන්. ආන් ඒකෙනි සක්විති මහරජුරුව බවට පත් වෙන්න පෙන තිබුණත් සක්විති රජතනතුර අතහැර දාලා මේ ලෝකයේ කෝටි ගණන් අහිංසක මිනිසුන්ගේ අම්මා බවට පත් වෙන්නේ, තාත්තා බවට පත් වෙන්නේ උන්වහන්සේ පාරමිතා වඩන්න පටන් ගත්තෙ. අපි පින්තුන් හිතලා බැලුවොත් දවසක් ලෝතුරා බුදු පියාණන් වහන්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේට කතා කරලා කියනවා, සාරිපුත්ත මේ සංසාරයේ සම්මා සම්බුද්ධ රාජ්‍ය ලබා ගන්න මම පාරමිතා පුරාගෙන ඉන්න කාලවකවානුව තුල ඇතැම් වෙලාවට මේ කුසට ආහාරක් වළඳන්න ලැබුණි එකමික බත්තටයයි සාරිපුත්ත, සමහර දවස්වලට එකමික කඩලටයයි සාරිපුත්ත, සමහර දවස්වලට එකමික මුංගටයයි සාරිපුත්ත. සාරිපුත්ත හිතන්න එපා එදා බත්තටයයි අද බත්තටයයි අතර වෙනසක් තියෙනවා කියලා. සාරිපුත්ත හිතන්න එපා එදා මුංගටයයි අද මුංගටයයි අතර වෙනසක් තියෙනවා කියලා. සාරිපුත්ත හිතන්න එපා එදා කඩලටයයි අද කඩලටයයි අතර වෙනසක් තියෙනවා කියලා. මේ මෙහෙම එක බත්තටේ කාගෙන තමන්ගේ බඩ රැකගෙන මේ බඩේ තියෙන ගින්දර නසා ගන්නෙත් නැතිව හරියට දුක් විඳ මේ සංසාරයකට බැහැගෙන හේතු ඒ ඔබව මාව සංසාරයෙන් එතරටපත් කරන්න. මේ සංසාරේ මේ පාරමිතා පුරාගෙන නැවදී පාරමිතා සම්පූර්ණ කරගෙන මේ සියලුම පාරමිතා දස පාරමිතා, පරමත්ත පාරමිතා, උප පාරමිතා මේ සියල්ලම 30 ආකාරයකින් සම්පූර්ණ කරගන්නවා. 30 ආකාරයකින් සම්පූර්ණ කරගෙන මේ සංසාරේ ඇවිදගෙන යන ගමනේ මොනේ තරම් තමන් වහන්සේගේ රුධිරයෙන් මේ ලෝකයට ජාතක වෙච්ච දරුවන්ව දන් දුන්නද, මොනේ තරම් තමන් බොහෝම ගෞරවයෙන් ආදරයෙන් රැකගත්තේ, තමන් ආශ්‍රය කරන නිශ්‍රය කරන සියල්ලම මොන තරම් දන් දුන්නද, තමන් වහන්සේ මොනේ තරම් පාරමිතා සම්පූර්ණ කරගත්තද කියන කාරණාවවත් අපට හිතලා ඉවර කරන්න පුළුවන් ද පින්නතුනි? හාන් ඒකයි සඳහන් කරන්නේ අසීමිත බුදුගුණ කන්දරාව කවදනම් කියලා ඉවර කරන්නද, කවදනම් දේශනා කරලා ඉවර කරන්නද, කවදනම් සාකච්ඡා කරලා ඉවර කරන්නද? සඳහන් කරනවනි සම්මා සම්බුදු පියාණන් වහන්සේ සම්මා සම්බුද්ධ රාජ්‍යය පතා සම්මා සම්බුද්ධ රාජ්‍යය ලබා ගැනීම උදෙසා තමන් වහන්සේගේ මේ ශාරීරියේ රුධිරය
මොනේ තරම් දන් දුන්නද? සිව් මහා සාගරයේ තියෙන ජලකන්දට වඩා වැඩි කියලා නිසඳහන් කරන්නේ. ඒ වගේම තමන් වහන්සේගේ මේ නේත්‍රායුගලයන් මොනේ තරම් දන් දුන්නද? ආසේ තියෙන තරු පරදවල නේත්‍රායුගලයන් දන් දුන්න කියලා සඳහන් කරනවා. ලෝතුරා බුදු පියාණන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයේ ලබා ගන්න පාරමිතා සම්පූර්ණ කරගෙන ඉන වකවානුවේ තමන් වහන්සේගේ ශාරීරියේ තිබෙන මේ මස් මොනේ තරම් දන් දුන්නද? සඳහන් කරනවා මේ මහ පොළොවේ තියෙන යොදුන් 240,000 ගණකඩ මේ බොල් පොළොවේ තියෙන පස් පරදවල දන් දුන්න කියලා. තමන් වහන්සේගේ ලේයින් මේ ලෝකෙට ජාතක වෙච්ච දරුවන් වෙ අඹ දරුවන් මොන තරම් දන් දුන්නද? සඳහන් කරනවා පාරමිතා පුරණ වකවානුයි තමන්ගේ ලේයින් ජාතක වෙච්ච දරුවන් වෙ බැඳලා දන් දුන්න වැල් කන්දරාව ගොඩ ගැහුවොත් මොනේ තරම්ද යොදුන් 168,000 උස මේ මහා මේරු පර්වතයට වඩා උසයි කියලා. පිනතුනි වැලක් කියලා කියන්නේ මේ බොහොම පුංචි දෙයක්. එහෙමනම් තමන්ගේ දරුවන්ව අනිත් අයට දන් දෙනකොට තමන්ගේ දරුවන්ව බැඳලා අත් දෙකෙන් බැඳලා අනිත් අයට දන් දෙනකොට ආන්ගේ වැල් කන්දරාව විතරක් ගොඩ ගැහුවොත් ඒ පුංචි වැල් කන්දරාව මොනේ තරම් විශාලයිද යොදුන් 168,000 උස මේ මහා මේරු පර්වතයට වඩා උසයි කියලා සඳහන් කළා. මෙච්චර තමන්ගේ ලේයින් ජාතක වෙච්ච දරුවන්ව දන් දෙදි, තමන්ගේ බිරිඳව දන් දෙදි, අලියතුන් දන් දෙදි, රාජ්‍ය වස්තුව දෙමව්පියන් මේ සියල්ලම දන් දෙදි මොනේ තරම් උන්වහන්සේ දුකක් වින්දාද? සඳහන් කරනවනි ආනන්ද ස්වාමීන් වහන්සේට, ආනන්දේ එදා වෙස්සන්තර ආත්මේ මං උප්පත්ති ලැබලා ඉන්නකොට මම සියලෝම පාරමිතා සම්පූර්ණ කරලා සම්මා සම්බුද්ධ රාජ්‍ය ලබා ගන්නේ පාරමිතා පුරාගෙන අවසාන මනුස්ස ආත්මේ. වෙස්සන්තර මහරජුරුව විදිහට මම පාරමිතා සම්පූර්ණ කරගෙන ඉන්නකොට ජෝජක බමුණ ඇවිත් මගේ දරුවංගු මගෙන් ඉල්ලනකොට එදා මගේ දරුවංගු මං දන් දුන්නා. ඒ දන් දුන්න වෙලාවේ ජෝජක බමුණ දරුවංගු අරගෙන ගිහිල්ලා ගහලා වැඩ අරගෙන දරුවංගේ පිට රත් පැහැවෙන්න රතු පැහැවෙන්න ගහලා දරුව කැලෑවේ මැද්දෙන් පැනලාවිලා මගේ පතුල් දෙක ළඟ දණින් වැටිලා ජීවිතේ ඉල්ලනකොට මගේ තාත්තේ අපිව බේරගන්න කියලා. එදා දරුවංගු නැගිටවන දරුවංගේ පිටදිහා බලන මගේ ඇස් දෙකෙන් එදා එළියට ආවේ කඳුළු නෙවෙයි ආනන්ද ලී කියලා මතක් කළා. මොකද ජෝජක බමුණ මේ පිට කොන්දට ගහලා වැඩ අරගෙන මේ රාජකුමාරවරු දෙදෙනෙක්ගෙන් තිබ්බේ නැද්ද දස දඬුවම් පමුණුවන්නේ? මොකද වෙස්සන්තර මහරජුරෝ කියන්නේ මහරජෙක්, සාමාන්‍ය රජෙක් නෙවෙයි. නමුත් කඳුළු වගුරුව ඇස්වලින් ලේ වගුරුවේ කියලා සඳහන් කරනවා. මොනේ තරම් දරුසෙනියසක්ද මේ පාරමිතා සම්පූර්ණ කරලා ඉන්නකොට. නමුත් නැවත දරුවංග නැගිට වෙලා මගේ දරුවනි, ඔබ වෙනුවෙන් විතරක් නෙවෙයි මේ මම දුක් විඳින්නේ, කෝටි ගණන් අහිංසක මිනිසුන්ව සංසාරයෙන් එතරටපත් කරන්නේ, මගේ දරුවනි මගේ දාන පාරමිතාව සම්පූර්ණ කරන්න කියලා දරුවංග දන් දුන්නේ. එහෙමනම් මොනේ තරම් දුකක්ද මේ දෙමෝපියන්ට තමගේ දරුව වෙන කෙනෙක් නිසා දුක් විඳිනවා කියනකට දකින්නකොට? මේ එක් අවස්ථාවක් විතරයි. සමහර අවස්ථාවන් වලදී තමන් වහන්සේගේ දරුවන්ව ඉල්ලගෙන ආවේ මොන වගේයිද? රාක්ෂයෝ බියටපත් කරමින් මට උඹේ දරුවා ඕනෙමයි. ආන් එහෙම ආපුහම් දුන්නේ නැත්තම් පාරමිතාව සම්පූර්ණ වෙනවද? නෑනි. ඒ නිසා පාරමිතා සම්පූර්ණ කරගන්නේ දරුවන් උපවා හරියට දන් දුන්නා. දරුවන් විතරක් නෙවෙයි සියල්ලම දන් දුන්නා. අපි වචනෙන් කිව්වොත් ශේෂතම දන් දුන්නා. ශේෂතම විතරක් නෙවෙයි තමන් වහන්සේවත් දන් දුන්නා. එමනම් මේ විදිහට දුක් විඳගෙන ආව ජාතක පාලියේ කියවලා බලන්න ශ්‍රද්ධාව වර්ධනය වින්දත් එක්ක චද්දන්ත ජාතකයේ සඳහන් කරනවා මහා කැලේ මහා හස්ති රාජයෙක් විදිහට උප්පත්ති ලැබලා ඉන්නවා. ආන් එහෙම උප්පත්ති ලැබලා ඉන්නකොට රැස් විහිදෙන දළ දෙකක් ලැබලයි හිටියේ. ඒ දළ දෙක කපා ගන්න මොනේ තරම් වැදියත්තන් ඉනවද? නමුත් බේරිලා හැංගිලා කැලේ ඇතුළට වෙලා කිසි කෙනෙකුට හෙරිහැර කරන්න නැතුව ඉන්නකොට සෝනුත්තර කියන වැද්දා කසාවස්තයක් මේ ඇඟපත පොරෝගෙන ඇවිත් මට උඹේ දළ දෙක ඕනි කියලා කියනවා.
තිබෙ නැද්ද දළ දෙකින් ඇනලා හොඬ වලින් මිරිකලා කකුලෙන් පාගලා ඈතට විසික් කරලා දාන්නේ. නමුත් තිබුණා. නමුත් සඳහන් කරනවා දන බිම ඇනගෙන අහනවා, "ඇයි මව මරන්න හදන්නේ? මගෙන් මොනවද උඹට ඕනේ? මගෙන් මොනව ලැබෙනවටද මව මරන්න හදන්නේ? මට උඹේ දළ දෙක ඕනෙමයි. උඹේ දළ දෙක මට ලැබුණොත් මම දුප්පත්කමින් මිදෙනවා. ආන් ඒ නිසා මට දළ දෙක දීපන්." සඳහන් කරනවා හොඬ වැල වකුටු කරගෙන තමන් වහන්සේගේ රැස් විහිදෙන දළ දෙක දිගු කරගෙන හිටියා කියලා හරස් කීතකින් දළ දෙක කපාගෙන යනකොට මොන තරම් උන්වහන්සේ කඳුළු වගුරු වගුරු ආඬන්නේ ඇද්ද? මොන තරම් මොනව නොකිය නොකිය ආඬන්නේ ඇද්ද? ආන් එච්චර උන්වහන්සේ මේ සංසාරේ දුක් විඳි ඔබ නිසා මන් නිසා කියලා අපි දන්නවද? ඒ මහෝත්තමයන් වහන්සේ අපිව සංසාරයෙන් එතර කරන්න ආපු ගමන පිළිබඳව අපි දන්නවද? ආන් එහෙම කල්පනා කරලා බැලුවොත් උන්වහන්සේගේ අසීමිත බුදුගුණ කන්දරාව මොන තරම්ද? පින්නතින තවමත් ඔබ වෙනුවෙන් මං වෙනුවෙන් සම්මා සම්බුද්ධ රාජ්‍ය ලබාගෙන ඔබට අනුකම්පා කරලා මට අනුකම්පා කරලා ජීවමානව මේ ලෝක ධාතුවේ වැඩ ඉන්නවා. ආකාර තුනකින් පරිනිර්වාණය කියන තථාගතයන් වහන්සේ තවමත් ආකාර දෙකකින් විතරයි පිරිනුවන් පාලා තියෙන්නේ. තවමත් බුදු පියාණන් වහන්සේ ජීවමානව වැඩ ඉන්නවා. එහෙනම් සඳහන් කරන ඔබ දිහා බලාගෙන මන් දිහා බලාගෙන අපි කවද්ද සංසාරයෙන් එතරටපත් වෙන්නේ? අපි ඇත්තටම මොකද මේ ජීවිතය හරියටම සීල් රකින්නවද? මේ කියන කාරණා දිහා බලාගෙන ලෝතුරා බුදු පියාණන් වහන්සේ අපි දිහා බලාගෙන ඉන්නවා නම් ඒ මහෞත්මයන් වහන්සේව සතුරු කරන්න පුළුවන් වෙන විදිහ ජීවිතයක් අපි ගත කළාද? ඒ මහෞත්මයන් වහන්සේ සරණ හරියටම ගියාද? ඒ මහෞත්මයන් වහන්සේ සරණ යන්නේ කොහොමද කියලා ජීවිතය ඔබ දැනගෙන හිටියද? අඩුම තරමේ ඒ මහෞත්මයන් වහන්සේගේ අසීමිත බුදුගුණ කන්දරාව මොන තරම්ද කියලාවත් අපි දැනගෙන හිටියද? ඒ මහෞත්මයන් වහන්සේ උදෙසා පූජා කරන මලක් පහන, දානි පාත්‍රී, පැන් ටිකව හරියටම පූජා කරන්නේ කොහොමද කියලා අපි දැනගෙන හිටියද? ඒ මහෞත්මයන් වහන්සේව සතුටු කරවන්න අපට පුළුවන්කම තියෙද්දී අපි උන්වහන්සේව සතුටු කරන්නේ නැතිව අපි අපිම ආත්මార్థකාමී විදිහට අපි දිහා බැලලා සතුටු වෙන එක නෙවෙයිද අපි කලේ? එතකොට එතනින් අපි කෘතගුණ සලකපු જાතියක්ද? කෘතගුණ සලකන්නේ දන්නයිද? ආන් ඒ කාරණාව අපි හිතන්න හොඳ නැද්ද? මේෂා විශාල අනන්ත අප්‍රමාණ බුදුගුණ කන්දරාවක් තියෙන මගේ ලෝතුරා බුදුරජාණන් වහන්සේ තවමත් ජීවමානව වැඩ හිඳිනවා. ආන් ඒ කාරණාව ටිකක් කතා කළොත් මහා පරිනිබ්බාන සූත්‍රයේ අග තමයි අපිට කියලා දෙන්නේ. ආනන්ද, හිතන්න එපා මම පිරිනුවන් පෑවා කියලා. සකල ලෝක සත්වයාට මනුකම්පා කරමින් මම මේ ලෝක ධාතුව තුල වැඩ ඉන්නවා. වසර 5000ක කාලයක් මේ ලෝක ධාතුව පුරාම සවනක් ගන්න බුද්ධ රශ්මීන් විහිදුව විහිදුවා සක්වලවල් කෝටි ලක්ෂයකට ආඥාව පතුරවමින් ඔබ සරණ ගිය මන් සරණ ගිය මගේ තථාගතයන් වහන්සේ වැඩ ඉන්නවා කියන කාරණාවයි අපිට බුදු පියාණන් වහන්සේම සඳහන් කළේ. ඇයි එහෙම බුදු පියාණන් වහන්සේ අපිට කියලා දුන්නේ? මොකද භාග්‍යතුන් වහන්සේ දන්නවා අනාගතයේ පහළ වෙන අපිට මග වරදිනවා කියලා. සිතා මතාම මග වරද්ද ගන්නවා කියලා. ආන් ඒ නිසානේ පුදුමාකාර කරුණාවකින් අපට කියලා දුන්නේ හිතන්න එපා කවුරුත් මං පිරිනුවන් පෑවා කියලා. මං වැඩ ඉන්නවා. සියලුම දෙනා පිටුපස මං බලාගෙන ඉන්නවා. ශාරීරිකව ජීවමානව නැති වුණත් ශාරීරියෙන් නැති වුණත් මම ජීවමානව වැඩ හිඳමින් බලාගෙන ඉන්නවා. එච්චර සෙනෙහසක්, එච්චර කරුණාවක් උන්වහන්සේගේ හිතේ ඉපදෙන්නේ මොන තරම් කරුණාවක් තියෙන්න ඕනේද? පින්සිනි සඳහන් කරනවා සුමේද තාපසයන් වහන්සේගේ කාලේ බණපද දෙකයි අහන්න උනුනේ නිවන් දකින්නේ. නමුත් Tamanටම අවවාද කරගන්නවා. සුමේදේ, උඹ බඩගින්නේ අනන දරුවන්ගේ අම්මා කෙනෙක්. දරුවන් බඩගින්නේ අනනකොට උඹට පුළුවන්ද තනිවම කෑම කන්නේ? බැරි නිසායි සංසාරයකට බැහැගත්තේ. ඊළඟට සඳහන් කරනවා විශාල ගෙයක් ගිනි අරගෙන ගේ ඇතුළේ දරුවන්ව හිර වෙලා අම්මයි තාත්තයි එළියේ. දරුවන් කෑ ගහ ගහ විලාපිතී තී අඬනවා, "අම්මේ තාත්තේ අපිව මේ ගෙන් එළියට අරගන්න බේරගන්න කියලා. අපිව පිච්චෙනවා පිච්චෙනවා" කියලා කෑ ගහනවා. හරි අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට පුළුවන්ද? දරුවෝ පිච්චි පිච්චි ගේ ඇතුළේ විලාපිතී තී අඬ අඬ කෑ ගහනකොට
පැනල දුවන්න පුළුවන්ද? බෑනි. ආන් එහෙමනම් සුමේද උඹ මේ බඩගින්න යන්නේ අහිංසක දරුවන්ව බේරගන්න ඕනි. ආන් ඒ නිසා තනියම ඉතර වෙන්නේ නැතුව කෝටි ගණන් අහිංසකයින් සංසාරයෙන් එතර කරන්න ඕනි කියලා තමන් වහන්සේටම අවවාද කරගත්ත කියලා. එහෙම අවවාද කරගෙන මේ සංසාරයකට බැහැගත්තා. බැහැලා මහා කල්ප අසංඛ්‍ය 20යි ලක්ෂය 1ක් මේ සංසාරයේ පාරමිතා පිරුවා. එහෙම පාරමිතා පුරලා දීපංකර දසබලයන් වහන්සේ නගින් නියත විවරණ අරගෙන මේ මනුස්ස ලෝකේ සක්කලවල් කෝටි ලක්ෂයක ආඥාව පතුරවන්නේ ගෞතම නමින් සම්මා සම්බුද්ධත්වයේ ලබා ගන්නේ අල්පායුෂ්ක බුදු පියාණන් වහන්සේ නමක් විදිහට අවුරුදු 80ක ආයු වින්දනයක් සිද්ධ කරන්නේ අවුරුදු ලක්ෂයක් ආයු වළඳන තථාගතයන් වහන්සේ නමක් කරන මිහිවරේ අවුරුදු 45කින් සිද්ධ කරලා ඉවර කරන්නේ ප්‍රඥාධික ලෝතුරා බුදු පියාණන් වහන්සේ නමක් බවට පත් වෙන්නේ මේ සංසාරේ ඉපදීපදි මෙරි මෙරි යන ගමනේ සම්මා සම්බුද්ධත්වයේ ලබා ගන්න උන්වහන්සේ මේ ලෝක ධාතුවට පහළ වුණා. ආන් එහෙම පහළ වෙලා මේ ලෝක ධාතු වෙවුලුවමින් මරුවන් දස මරුවන් කෝටි ගණන් කෙලෙස් මරුවන්ව පරදවමින් සම්මා සම්බුද්ධත්වයේ ලබා ගත්තා. දෙලිඳු පෙල්පතටත් රාජමාලිගාවටත් සිටු ගෙදරටත් බැනුන් අහහා විටක දාන ටිකවත් නැතිව විටක යවහල් වළඳමින් විටක වළඳන්න දෙයක් නැතුව උන්වහන්සේ ඇවිද්දා. ඇවිදගෙන ගිහින් තමන් වහන්සේට බයින අය නමුත් ඒ අය ළඟට ගිහිල්ලා ඒ අයව සංසාරෙන් එතෙටපත් කළා. පිණුසිනි මං කෙනෙක් ළඟට උදව් කරන්න ගියාපුහාම කෙනෙක් මට ගහනවා නම් බයිනවා නම් මට හිතෙයිදී ඒට උදව් කරන්න. නමුත් ආන් එතනදී තමයි මහා කරුණාවේ බුදු පියාණන් වහන්සේගේ හිතේ තියෙන්නේ. මොනතරම් කරුණාවක්ද ඒ කරුණාව ගැන කතා කරලා ඉවර කරන්න බෑනේ. පිණුසිනි ස්වර්ණාකාර කියලා ස්වාමින් වහන්සේ නමක් හිටියා. ඒ ස්වාමින් වහන්සේට සංසාරයෙන් එතර වෙන්න බෑ. කොච්චර කමටහන් දුන්නත් නිවන් දකින්න පින තිබුණත් නිවන් දකින්න බෑ. ආන් ඒ වෙලාවේ මහරහතන් වහන්සේලා ස්වර්ණාකාර ස්වාමින් වහන්සේ භාග්‍යතුන් වහන්සේ ළඟට එක් කරගෙන ආවා. ආන් ඒ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ මතක් කරනවා, මහණෙනි, ඔය ඇත්තන්ට සිව් මාසයක් වෙහෙසවලත් මේ මහණ භික්ෂුවට සංසාරයෙන් එතෙර වෙන්න මඟ කියා දෙන්න බැරි වුණා. නමුත් මම දවසක් ඇතුළත මේ සංසාරයෙන් එතෙරට පත් කරවනවා කියලා අතීත වර්තමාන අනාගතයේ බලලා අතීතයේ බලනකොට ආත්ම වර ගණනාවකට කලින් රත්තරන් කර්මාන්තය කරපු කෙනෙක්. ඉතින් රත්තරන් පිළිබඳව තියෙන ඇල්ම තදයි. බුදු පියාණන් වහන්සේ රත්තරන් මලක් මවල දීලා මේ මල දිහා බලාගෙන භාවනා කරවන්න දීලා ක්‍රමයෙන් මේ මල වියකිලා මිලින වෙලා මෙරළ යන දිහා බලාගෙන ඉඳලා සංසාරයෙන් එතෙටපත් කෙරෙව්වා. සෝපාක ස්වාමීන් වහන්සේ ආදී මේ පුංචි ස්වාමීන් වහන්සේලාව පැවිදි භූමියට පත් කළේ සොහනට ගිහිල්ලා එක් කරගෙන ඇවිල්ලා. පිනුචින සුප්පබුද්ධ කුට්ටි කියන්නේ මෙයාගේ නම සුප්පබුද්ධ. නමුත් කුට්ටි කියන්නේ මුළු ඇඟ පුරාම කුෂ්ඨයකට අරගෙන හේතුව නම් ලෝතුරා බුදු පියාණන් වහන්සේ නමක් කෙරෙහි වැරදි මහා පාප කර්මයක් සිද්ධ කරගත්ත නිසා. නමුත් අපේ භාග්‍යතුන් වහන්සේ ළඟින් නිවන් දකින්න පින තිබුණා. කුෂ්ඨ රෝගියෙක් නමුත් බුදු පියාණන් වහන්සේ ළඟින් ධර්මය අහලා බුදු පියාණන් වහන්සේ ළඟින් සංසාරයෙන් එතෙටපත් වුණා. ඒ වගේම අපේ පින්නතුන් හිතලා බලන්නකො, චුල්ලපන්තික පොඩි හාමුදුරු හැමෝම ප්‍රතික්ෂේප කරන මේ පුංචි ස්වාමීන් වහන්සේ මොකද ධර්මයේ සතරපද ගාථාවක්වත් මතක හිටින්නේ නේ? මහා පන්තිකයන් වහන්සේ කිව්වා ඔබ සිවුර අරලා යන්න කියලා, ඔබට මේ ශාසනේ ඉන්න බෑ කියලා. හැමෝම අමතක කළා. විහාරයෙන් එළියට යනකොට විහාරයේ දොරටුව ළඟ ලෝතුරා බුදුරජාණන් වහන්සේ වැඩි නිමින් චුල්ලපන්තික කොහෙද මේ යන්නේ කියලා ඇහුවා. ස්වාමීනි, හැමෝම මාව ප්‍රතික්ෂේප කළා, මට හැමෝම මේ ශාසනයෙන් යන්න කියලා කිව්වා. ස්වාමීනි මං යනවා කියලා අඬ බුදු පියාණන් වහන්සේ ළඟ මතක් කරනකොට බුදු පියාණන් වහන්සේ සඳහන් කරන චුල්ලපන්තික, මේ ශාසනය වෙන කාගේවත් නෙමෙයි, මේ ශාසනය මගේ. මේ ශාසනයෙන් කෙනෙක්ව යවන්නත් පුළුවන්, මේ ශාසනයෙන් කෙනෙක්ව තියාගන්නත් පුළුවන්, මේ ශාසනය කෙනෙක්ව පවත්වන්නත් පුළුවන් මටයි. ඒ කාරණාව සිද්ධ කරන්න ඕනේ මම. ආන් ඒ වෙලාවේ චුල්ලපන්තික ස්වාමීන් වහන්සේගේ හිසට අත තියලා හිස පිරිමදිමින් අතින් අල්ලගෙන ධම්සභාවට එක්කෙනෙක් ගිහින්
සංසාරයෙන් එතෙටපත් කරවන්න ධර්මකාරණා කියලා දිනවා කියලා සඳහන් කළා. ආන් එහෙම බුදු පියාණන් වහන්සේ අනන්ත ප්‍රමාණ මොනතරම් සෙනෙහසක් මොනතරම් කරුණාවක් උන්වහන්සේගේ හිතේ තිබුණද? මේ පින්තුනි අපි මේ කතා කරන්නේ කරුණාව ගැන විතරයි. එහෙමනම් අනිකුත් බුදුගුණ කන්දරාවන් මොනතරම්ද අපිට කියලා හිතලා ඉවර කරන්න පුළුවන්ද? අම්මලා කෝටියක් කරගත්තත් ඒ අම්මලා තාත්තලා කෝටියකගේම අම්මලා කෝටියයි තාත්තලා කෝටියයි අම්මලා කෝටියයි තාත්තලා කෝටියයි මේ සියලුම දෙනා දෙපැත්තෙන් අරගෙන කෝටිය කෝටිය පැත්තකින් තියලා ඒ සියලුම දෙනාගේ මෞසෙනිහස පියසෙනිහස එකට කැටි කරලා සම්පින්ඩණය කරලා ගත්තත් ලෝතුරා බුදු පියාණන් වහන්සේගේ උතුම් වූ චීවර ධාතුවේ තියෙන පුළුන් රොදකටවත් සමාන කරන්න බෑ පින්නතුනි. එහෙමනම් මොනතරම් ගුණයක් මොනතරම් සීලයක් මොනතරම් ධර්මයක් භාග්‍යතුන් වහන්සේ ළඟ තියෙනවද? ඒ නිසයි සඳහන් කළේ බුදු පියාණන් වහන්සේ අසම සමයි, කාටවත් සම වෙන්නේ නෑ, කිසිම කෙනෙකුට සම කරලා ඉවර කරන්න බෑ. මෙච්චර ගුණයක් දරාගෙන ඉන්න මේ මහෝත්තමයන් වහන්සේට අද සමාජයේ ජීවත් වෙන ඔබයි මමයි සලකන්නවත් දන්නවද? ඒ මහෝත්තමයන් වහන්සේ අපි වෙනුවෙන් දුක් විඳ කියලාවත් අපි දන්නවද? ඒක දන්නේ නැති බුදු පියාණන් වහන්සේ පිළිබඳව ශ්‍රද්ධාවක් නැති අය කොච්චරේනම් භාග්‍යතුන් වහන්සේට හිංසා කරනවද? කොච්චරේනම් භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු ධර්මයේ පිටු දකින්නවද? කොච්චරේනම් භාග්‍යතුන් වහන්සේ පිටු දකින්නවද? නමුත් නිර්මල ශ්‍රද්ධාවන්තයෙක් මේ ලබාගත දුෂ්කර මනුෂ්‍ය ජීවිතය ගැන කොච්චර හිතලා සතුටු වෙනවද? මේ දුෂ්කර මනුෂ්‍ය ජීවිතේ අපි ලබාගත්තේ බුද්ධෝත්පාද කාලයක. ඒ කියන්නේ භාග්‍යතුන් වහන්සේ නමක් මේ ලෝක ධාතුවේ වැඩින්න යුගයක. මොනේ තරම් අප පින්වන්තයිද? විශේෂයෙන්ම භාග්‍යතුන් වහන්සේ අදිෂ්ඨාන කරපු භූමියක, භාග්‍යතුන් වහන්සේ අදිෂ්ඨාන කරපු රටක, භාග්‍යතුන් වහන්සේ දැකපු දේශයක ඉපදින් ඔබයි මමයි මොනේ තරම් පින් කළාද? සීලවන්තයින් වහන්සේලා ඇසුරු කරන්න, ගුණවන්තයින් වහන්සේලා ඇසුරු කරන්න, සත්පුරුෂයින් ඇසුරු කරන්න මොනේ තරම් ඔබයි මමයි භාග්‍යයක් ලැබුවද? නමුත් ඒ භාග්‍ය අපිට තේරෙන්නේ නැද්ද කොහෙද? ඒ පින අපට තේරෙන්නේ නැද්ද කොහෙද? ඒ තරම් අපි පව්කාරයිද කියලා වෙලාවකට අපිට හිතන්නත් වෙනවා. පින්තුනි ලෝතුරා බුදු පියාණන් වහන්සේ අන්ධකාරයේ පහන් ආලෝකයක් බවට පත් වෙලා රුවලක් නැති නැවට මහා රුවලක් බවට පත් වෙලා දිශා නැතියක් නැතුව ඔහි ගමන් කරන මහා නැවකට මහා නැව් කප්පිතෙක් බවට පත් වෙලා ඒ වගේම මහා දියපොදක් නැති කාන්තාරික දියපොදක් වරුසාවක් බවට පත් වෙලා ඔබට මට අනුකම්පා කරමින් තවම වැඩ ඉන්නවා. ඒ මහෝත්තමයන් වහන්සේ හරියටම සරණ යන්නේ. ඒ මහෝත්තමයන් වහන්සේ සරණ යන හැටි ඉගෙන ගන්නේ. සියල්ලටම කලින් මේ සම්මා සම්බුද්ධ ශාසනයේ ශ්‍රද්ධාව ප්‍රගුණ කරන්නේ. බුදු පියාණන් වහන්සේ අපිට ඉස්සෙල්ලාම කියලා දුන්නේ දන් දෙන්නේ නෙවෙයිනි. ඉස්සෙල්ලාම සිල් රකින්නත් නෙවෙයි. ඉස්සෙල්ලාම භාවනා කරන්නත් නෙවෙයි. බුදු පියාණන් වහන්සේ ඉස්සෙල්ලාම අපට කියලා දුන්නේ සම්මා සම්බුද්ධ ශාසනය කියන මෙනික් ගුහවට ඇතුල් වෙන්න නම් ශ්‍රද්ධාව කියන යතුර අතේ තියෙන්න ඕනි. එහෙනම් මට මේ සම්මා සම්බුද්ධ ශාසනය උදෙසා ශ්‍රද්ධාවක් තියෙනවද? මගේ බුදු පියාණන් වහන්සේ උදෙසා ශ්‍රද්ධාවක් මට තියෙනවද? මගේ බුදු පියාණන් වහන්සේ උදෙසා ගෞරවයක් මට තියෙනවද? ශ්‍රද්ධාවක් මට තියෙනවා නම් මම පව් කරන්නේ නෑනි. ශ්‍රද්ධාවක් මට තියෙනවා නම් මම පංචශීලයේ බිඳගන්නේ නෑනි. ශ්‍රද්ධාවක් මට තියෙනවා නම් මම ලෝතුරා බුදු පියාණන් වහන්සේ පිටු දකින්නේ නෑනි. ආන් එහෙමනම් කල්පනා කරලා බලන්න, මං සැබෑම බුද්ධ ශ්‍රාවකෙක්ද? මං සැබෑම බෞද්ධෙක්ද? මම ලෝතුරා බුදුරජාණන් වහන්සේ සරණ යන්න ඕනි කොහොමද? ආන් ඒ කාරණා ජීවිතය හොඳින් හිතන්න. පිළිතුරු ලෝතුරා බුදු පියාණන් වහන්සේ සරණ යන්න ආකාර හතරක් තියෙනවා. සඳහන් කරනවා මේ ලෝකේ අති අපහසුම දේ මොකද්ද? අති දුර්ලභම දේ මොකද්ද? ආන් ඒ එකම දේ තමයි ලෝතුරා බුදු පියාණන් වහන්සේ සරණ යෑම. යම් කෙනෙක් අපෙන් ඇහුවොත් මොකද්ද මේ ලෝකේ තියෙන අමාරුම දේ? සඳහන් කළේ ලෝතුරා බුදුරජාණන් වහන්සේ සරණ යන එක කියලයි. එහෙනම් ඒකේ ඊතරම්ම දුෂ්කරයිද? ඒකේ ඊතරම්ම අපහසුයිද? එහෙමනම් ඔබට ඒකේ ඊතරම්ම අපහසුයි කියලා හිතෙනවා නම්
ඔබට හිතෙන්නේ නැද්ද කොහොමද අපි ලේසියෙන් බුදු පියාණන් වහන්සේ සරණ ගියේ කියලා? ආන් එහෙම හිතලා බලන්නේ සැබෑවටම මම දන්නවද බුදු පියාණන් වහන්සේ සරණ යන ආකාර හතරවත් මම දන්නවද? ආත්ම සංන්‍යාතන සරණාගමනී, තත්පරායන සරණාගමනී, ශිෂ්‍ය භාවපගමන සරණාගමනී, පනිපාත සරණාගමනී. මේ සරණාගමන හතරෙන් එකකින්වත් ලෝතුරා බුදු පියාණන් වහන්සේ සරණ යන්න මට පුළුවන් නම් ලෝතුරා බුදු පියාණන් වහන්සේ ගියතේ සුලංගිල්ලේ ඉල්ලිලා බුදු පියාණන් වහන්සේ පිටුපසින් ගමන් කරන පුංචි දරුවෙක් වගේ භාග්‍යතුන් වහන්සේ පිටුපසින් මට යන්න පුළුවන් නම් ඉපදීපදී මෙරි මෙරි දුක් විඳින මේ ජීවිතේ මට නතර කරලා දාන්න පුළුවන් නම් මගේ හිතේ අනන්ත අප්‍රමාණ ශ්‍රද්ධාවක් තියෙනවා නම් මගේ හිතේ අනන්ත අප්‍රමාණ සීලයක් තියෙනවා නම් මගේ හිතේ අනන්ත අප්‍රමාණ වීරයක් තියෙනවා නම් මගේ භාග්‍යතුන් වහන්සේ සතුට කරවන්න මට බැයිද? භාග්‍යතුන් වහන්සේ මන් දිහා බලාගෙන සාදුනාද දෙයි? භාග්‍යතුන් වහන්සේ මන් දිහා බලාගෙන සතුටු වෙයි? කෑ ගහලා වේදනා විඳ විඳ දුක් විඳින ජීවිත ගත කරන ඔබ එක මොහොතක්වත් ආමන්ත්‍රණය කරන්න මගේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මාව සංසාරයෙන් එතෙටපත් කරන්න. ස්වාමීනි මේ සංසාරේ මං හරියට දුක් විඳිනවා. මං හරියට වේදනාවෙන් ඉන්නේ. මේ වේදනාව මට දරාගන්න බෑ. මං තනි වෙලා, මං අසරණ වෙලා මං වේදනාව විඳිනවා. මේ වේදනාව මගේ හිතින් දුරු කරවන්න මගේ ස්වාමීනි ශෝක නැමැති උල මගේ හදවතින් ගලවලා අයින් කරලා දාන්න ස්වාමීනි. සංසාරයෙන් එතෙර වෙන හැටි, මේ දුක නිවන හැටි මට කියලා දෙන්න මගේ ස්වාමීනි කියලා ඉල්ලන ඕනෑම කෙනෙකුට ලෝතුරා බුදු පියාණන් වහන්සේගේ කරුණාව තුළින් භාග්‍යතුන් වහන්සේගේ ආශිර්වාදේ නිරන්තරයෙන්ම ලැබෙනවා කියලයි බුදු පියාණන් වහන්සේම ශ්‍රී මුක ධාතෝ විවර කරලා අපට මතක් කළේ. ආන් එහෙමනම් බුදු පියාණන් වහන්සේ සරණ යන්නේ සියල්ලටම කලින් ශ්‍රද්ධාව ප්‍රගුණ කරගෙන බුදු පියාණන් වහන්සේ ගැන ඉගෙනගෙන අවබෝධයක් ඇති කරගෙන හරියටම ධනින් වැටිලා දෑත දූතනල්ලි තියාගෙන පොරොන්දුවක් වෙන්නේ ස්වාමීනි සංසාරෙන් එතෙටපත් වෙනකන්ම මං ඔබ වහන්සේ සරණ යනවා කියලා. ඒ සරණ යෑමත් බුදු පියාණන් වහන්සේට ලැබෙන දෙයක් නේ. අපට ඊකින් දෙයක් ලැබෙන්නේ. මොකද අපි සංසාරෙන් එතෙටපත් වෙන්නේ හතර මහා පායන් අට මහා නරක ආදීන් වලට නොයන්නේ අපිමයි. එහෙනම් ඊකින් බුදු පියාණන් වහන්සේට ලැබෙන දෙයක් නේ. අපටයි ලැබෙන්නේ. එහෙමනම් බුදු පියාණන් වහන්සේ ගැන ඉගෙනගෙන අනන්ත ප්‍රමාණ මේසා විශාල බුදුගුණ සමුදායක් තියෙන මහෝත්තමයන් වහන්සේ ගැන ඉගෙනගෙන ශ්‍රද්ධාව ප්‍රගුණ කරගෙන මේ ශාසනයේ ගුණවන්තයෙන් බවට පත් වෙලා ප්‍රඥාවන්තයෙන් බවට පත් වෙලා ගුණ පුරන්නේ මේ එන්නේ ඊටාම අඳුරෙන් ආලෝකයේ විනාශයට පත් වෙලා යන කාලය. මේ එන්නේ ඊටාමත්ම අභාග්‍ය සම්පන්න කාලයක් ඉදිරියට. මේ කාලේ ධර්මයේ ප්‍රගුණ කරලා සංසාරයෙන් එතෙර වෙන වීරිය වඩන්ඩ ඒ වෙනුවෙන් ඔබ සියලුම දෙනාට මගේ භාග්‍යතුන් වහන්සේගේ ආශිර්වාදේ උදාපත් වේවා කියලා ආශිර්වාද කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දීවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු මම් පරන්ති. දේවෝ වස්සතු කාලීනේ සස්ස සම්පත්ති හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. සිරස FM ධර්මාසනය වැඩම කොට වදාළ පූජ්‍යපාද පන්නල ධම්මිස්සර ස්වාමීන්ද්‍රයාණන් වහන්සේට ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධය පිණිසම මෙම උතුම් ධර්ම දානමය පින්කම හේතු වාසනා වේවායි සාදු නාදදී ප්‍රාර්ථනා කරමු. මෙම උතුම් ධර්ම දානමය පින්කමට සදහැ සිතින්ම උපකාර කළ පූජනීය කෝරළයාගම සරණතිස්ස ස්වාමීන්ද්‍රයාණන් වහන්සේටත් පූජනීය උඩුතුම්බර සෝභිත ස්වාමීන්ද්‍රයාණන් වහන්සේටත් ප්‍රාර්ථනීය බෝධියකින් චතුසත්‍ය අවබෝධය පිණිසම මෙම පින
හේතු වාසනා වේවායි ප්‍රාර්ථනා කරමු. ලබන බදාදා ධර්මාසනයේට වැඩම කරන්නේ පූජනීය කිරුළපන ධම්මවිජය ස්වාමීන්ද්‍රයාණන් වහන්සේයි. ලබන බ්‍රහස්පතින්දා පූජනීය කෝරළයාගම සරණතිස්ස ස්වාමීන්ද්‍රයාණන් වහන්සේගේ හරබර ධම්දෙසුම බලාපොරොත්තු වන්න. ඔබ හැමට තෙරුවන් සරණයි.